වේදී ආසන්න කර්මයේ මතුවෙන්න පුළුවන් ආසන්න කර්මය කියන්නේ මේ මොහොතේ කළ හෝ කළ කියන පිරිත් කිව වගේ දෙයක් වෙන්න පුළුවන් පිරිකර පූජාවක් දානයක් වෙන්න පුළුවන් gitu රණ්ඩු කරගත්ත වැනේ ගත්ත දෙයක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් තව මොකක් හරි දෙයක් වෙන්න පුළුවන් ඒ වෙලාවේ ආයතන හයෙන් ගන්න අරමුණක් වෙන්න පුළුවන් නැත්නම් කලින් කරලා මතක් කරපු එකක් වෙන්න පුළුවන් ඊට පස්සේ ආචින්න කර්මයේ කාලයක් තිස්සේ පුරුදු පුහුණු කරපු කර්ම ඔබ අනිවාර්යයෙන්ම පුරුදු කරගන්න ඔබේ ජීවිතයේ ප්‍රධානාංග දැන් ස්වාමින් වහන්සේලා වනවාසී ස්වාමින් වහන්සේලා උදේ පාන්දර අවදි වෙන්නේ හුඟක් කාලවට 3ට 3:00ට 4-5ක් යන අනිවාර්යෙන් භාවනා කරන වෙලාවල් ඒ වෙලාව විශේෂ දියුණු වීම ලබන්න පුළුවන් අරුණෝදේ නැගෙනහිර ආසෙන්ලා ආලෝකේ එනකොට ස්වාමින් වහන්සේලා බුදුන් වඳින්න පටන් ගන්න දවස පටන් ගන්න බුදුන් වැඳලා ඉර බහිනකොට හවසට ස්වාමින් වහන්සේලා බුදුන් වඳනවා දවස අවසන් කරන්නේ බුදුන් වැඳලා ඒ වගේම දෙවිවරු හැම ළඟින්ම ආශ්‍රය කරනවා ස්වාමින් වහන්සේලා ධර්ම දේශනාවලට කලින් දේවතා ආරාධනා කරන ඔබ අහලා ඇති පිරිද්දේශනාවලට කලින් දේවතා ආරාධනා කරනවා ගෙවල්ලලත් ඒ වගේ බුද්ධ වන්දනා බුද්ධ පූජා වලට කලින් දේවතා ආරාධනා කරන දෙවිවරු ළඟින් ඇසුරු සුරු කරන්න කැලෑවල් වල එහෙම තනියම ජීවත් වෙනවා නම් නිර්මාස වෙන තරමට හොඳයි ඒකෙන් අදහස් කරන්නේ මේ වෙලාවේ මස් මාළු කාලා ඉන්න කෙනෙක් නැත්නම් තමන්ගේ කුසේ මස් මාළු පුරවන් ඉන්න කෙනෙක් බුදුරජාණන් වහන්සේ මුණ ගැහුණු වෙලාවේදී ධර්ම දේශනා කරද්දී එයාගේ ඇඟේ කාපු දේ තිබුණා කියලා මගපල් ලබන්න බෑ කියන කතාවක් නෙමෙයි කියන්නේ නිර්මාංශ වෙනකොට දෙවිවරු එහෙම ගොඩාක් සමීප වෙනවා බොහෝම ප්‍රබල විදිහට පින්වත්නි ප්‍රතිපත්ති ගරුක ප්‍රබල ජීවිත ගෙවන්න එහෙම ජීවිතේ හැඩගස්සා ගන්න ඕන. එහෙම කෑවා කියලා එතනදී ඒක මඟපල් ලබන එකට ගැටලුවක් නැහැ. හැබැයි ජීවිතේට ආරක්ෂාව හවුහන රැකවරණය ලබනකොට ඒකට අපිට තව රැකවරණයකුත් තියෙනවා නම් තව ලොකු හයියක්. දෙවිවරු එහෙම ගොඩක් කැමති ප්‍රතිපත්ති කරුකයට. ඒකෙන් ජීවිත පිළිවෙලට සකස් කරගෙන ඉන්න අයට. සන්තති ඇමතුමා බුදුරජාණන් වහන්සේ උදේ මුණ ගැහෙනකොට කොහොමද හිටියේ? සන්තති ඇමතුමා උදේ හිටියේ කොහොමද? හොඳටම මද්රව්‍ය අරගෙන. ගණිකාව මැවුණට පස්සේ මොකද වුනේ? භාග්‍යවතුන් වහන්සේ ගණිකා මැවුණට පස්සේ බුදුරජාණන් වහන්සේ මොන ගහෙන්න ආවා උදේ වෙරි වෙලා හිටිය කෙනා බුදුරජාණන් වහන්සේ මොන ගහෙන්න ඇවිල්ලා ධර්මස්සවණේ කරලා රහතන් වහන්සේ නමක් වෙනවා පින්වත්නි ඕනෑම මට්ටමක කෙනෙක්ට අවස්ථාව තියෙනවා මගපල් ලබන්න හැබැයි අනන්තරේ පාප කර්මයක් කළොත් ඒක නැති වෙනවා ඊළඟ භවයේ අනිවාර්යෙන් විපාක දෙන කර්ම වලින් එකක් හින්දා හැබැයි අඟුලිමාලේ මිනී මැරුවා කියලා එයාට අනන්තර පාප කර්මයක් මව මැරීම කරගත්තේ නැති හින්දා මේ ජීවිතේ රහත් වෙන්න පුළුවන්කම ලැබුණා මගපල් ලබනකොට ඒ හිතේ යෙත්න බල සම්පන්න චෛතසික ධර්ම වගේක් තියෙනවා දැන් ඉතා බුදුරජාණන් වහන්සේ අජාසත් මහරත්තුමාගේ අවතාරණ යොමු කරන මේ සත්වයින්ගේ කතාවට අදාළ කවුණු වලට කෙනෙක් මානෙයට පත් වෙනකොට පින්වත්නි ඒ අයගේ ඇති වෙනවා ආචින්න කර්මයක් කාලයක් තිස්සේ පුරුදු පුහුණු කරපු කර්ම ඔය ඇත්ත දෙවිවරු එහෙම ළඟින් ඇසුනසුරු කරන විදියට ප්‍රතිපත්තිගරුක ප්‍රබල ජීවිත හදා ගන්න ඒ වගේම බුද්ධ වන්දනා ආදී හැමදාම කරගන්න භාවනා ආදී කටයුතු කරගන්න ඉත ලැබෙන හැම වෙලාවෙම දෝනියක් සර්වඥ ධාතුන් වහන්සේලා වැඩ ඉන්න රුවන්මැලි චෛත්‍ය රාජානන් වහන්සේ ජයසීමා බුහාමුදුරුවන් වහන්සේ දල්දාහාමුදුරුවන් වහන්සේ මේ වගේ සලොස්ම ස්ථානෙහි වැඳ නමස්කාර කරගන්න හැකිතාක් පින්කම් එහෙම සිද්ධ කරගන්න ඉතා අපි බුදුරජාණන් වහන්සේ
දේශනා කරපු උතුම් සී සද්ධර්මයේ කටත්තා කියන කර්මයකුත් තියෙනවා. කටත්තා කර්ම කියන්නේ ගරුක අසන්න ආචින්න නොවන කර්ම කලින් කලින් භවවලට කර පවා සම්බන්ධ කර්ම. මෑනේ වෙලාවේ ඕව හරි මතුවෙන්න පුළුවන්. මානසන්න වෙලාවේදී මෙන්න මේ කර්ම හතරට අනුව කර්ම කර්ම නිමිති ගති නිමිති කියලා අරමුණු තුනෙන් එකක් හම්බ වෙනවා. මේ කර්ම හතරේ අරමුණු තුනෙන් එකක් ගරුක ආසන්න ආචින්න කටත්තා කියන කර්ම හතරට අදාළ කර්මය කර්ම නිමිත්ත ගති නිමිත්ත කියන අරමුණු තුනෙන් එකක් සමහර ධර්ම වචන දන්නේ නැති වෙන්න පුළුවන් ධර්ම වචනේ දන්නේ නැති එකේ වරද අපේද තියෙන්නේ කාගේද තියෙන්නේ තමන්ගේ එනිසා අපි ධර්ම වචන දැනගෙන ගත්තොත් ලේසියි මේක තේරුම් ගන්න අනේ හාමුදුරුවෝ කිව්ව එක ගැඹුරු විනේ මට කිසි දෙයක් තේරුන්නේ නෑ නේ කියලා ඔය ඇත්තෝ මේ ජීවිතේත් කියලා ඊළඟ භවයටත් යන්නද කොහොමද අපි මෑණි වෙලාවේ හිතගෙන විශ්වාසයක් තියන්නේ අදාළ දෙයට අදාළ වචනේ නේ තියෙන්නේ ගරුකනම් ගරුක ආසන්නනම් ආසින් ආසන්න ආචින්නනම් ආචින්න කටත්තානම් කටත්තා ඒ හතරට අදාළ නිමිති කර්ම කර්ම නිමිති ගත් නිමිත් නම් ඒ නිමිති චුතිසිත නම් චුතිසිත චුතිසිතට කලින් ඒ මානසන චිත්ත වීතේ කර්ම හිත් වගයක් ඇති වෙනවා කර්ම සිත් 29ක් තියෙනවා ශරීරයෙන් දෙයක් කරන කාය කර්ම වචනෙන් දෙයක් කියන වචී කර්ම සිතින් දෙයක් හිතන මනෝ කර්ම මේ විදිහට කර්මසිත 29ෙම පුළුවන් හිතින් කර්ම කරගන්න. ඒ 29ෙන් 20කින් පුළුවන් ශරීරයෙන් සහ වචනෙන් කර්ම කරගන්න. ඒක දැන් විස්තර කරන්නේ. මෙතනින් කෙනෙක් මානෙට පත් වෙනකොට එයාගේ හෘද වස්තුව නතර වුණත් එකපාර තව තැනක උපදින් නැතුව ඉන්නත් පුළුවන්. පයක් දෙකක් තුනක් අර වස්තු රූපය විකාර වෙනකම්ම ඒ උණුසුම නැති වුණාට පස්සේ ලේ මේ අපිරිසුදු වෙද්දී ලේ නරක් වෙනකොට වස්තු රූපේට තවත් ඉන්න බැරි වෙනවා. එතකොට තමයි ඒ කෙනාගේ මානෙට පත් වීම වෙන්නේ. කෙනෙක්ගේ හෘද ස්පන්දනයේ නතර වීම මරණේ නොවේ. කෙනෙක්ගේ හෘද ස්පන්දනයේ නතර වෙලා ටික වෙලාවක් ඒ කෙනා ඉන්න පුළුවන්. සමහර වෙලාවට බලන්න වෛද්‍යවරු විදුලි හේම අල්ලනවා. එහෙම වුණාම හෘද ස්පන්දනය ඇති වෙන අවස්ථා තියෙනවා. එයාලා උත්සාහ කරනවා දැකලා ඇති. මේ අපේ මැතිතුමන් එහෙම දැකලා ඇති ඇඳන් උඩට නැඟලා පපුවට අත තියලා තෙරපලා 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 උත්සාහ කරනවා නැවත පණ ගන්න. එතකොට හෘද ස්පන්දනය වෙනවා නැවත. කෙනෙක්ගේ මරණය කියලා කියන්නේ පින්වතුනි හෘද ස්පන්දනයේ නතර වීම නෙමේ විඥාන ධාතුව ශරීරය අත්හරින්න ඕනේ ආයුස්මාච විඥානං යදා කායා ජාන්ති මං අපවිද්දෝ තදාසීති පරබත්තං අචේතනා ඔය අවස්ථාව හොන්තටම දකින්න පුළුවන් කෙනෙක් තමයි අභිඥාලාභී ඇත්තෝ ගිහි පැවිදි අභිඥාලාභී එයාලට පුළුවන් ওই චුතිපති සන්ධිය බලන්න ඔය ඇත්තෝ අමාරුයි කියලා හිතන්න එපා ඒක අමාරු නැහැ හැබැයි භාවනා කරන පටන් ගත්තාම බලන්න ඕනේ හිතේ කම් කරගන්න තියෙන අමාරුව. හැබැයි ඒක අමාරු නෑ තමන්ව ඒ தත්ත්වයට හරියට සකස් කරගත්තොත්. අමාරු නෑ පටන් ගත්තාම දැනෙනවා පොඩ්ඩක් වෙහස. හැබැයි අමාරු නෑ පාර පැහැදිලි. ඔබට බැරිද කියන්න ගහක් මුල වාඩි වෙලා නාසයේ අග හිත තියාගෙන ඇතුල් වෙනකොට හුස්ම නාසයේ ළඟින් පිට වෙනකොට හුස්ම නාසයේ ළඟින් ඒක දිග හුස්මක් නම් දිග හුස්මක් කියලා දැනගන්න කෙටි හුස්මක් නම් කෙටි හුස්මක් කියලා දැනගන්න ඇහෙන් කනෙන් නාසයෙන් දිවෙන් ශරීරයෙන් කිසිම අරමුණක් ගන්න නැතුව හිතට හුස්ම කියන එකම අරමුණ දෙන්න පුරුදු කරන්න බැරිද පුහුණු කළාට පස්සේ පුළුවන් කරන්න ඊට පස්සේ දිග හුස්මේ කෙටි හුස්මේ මුල මැද අග ඔබට දැනගන්න පුළුවන් වෙන්න බෑද නාසයක ඒකත් පුළුවන්
Diganwa asasanto, digang asasamiti pajanati, pasasamiti pajanati, rasangwa asasanto, rasang asasamiti pajanati, pasasamiti pajanati, sabbakaya patasangvedi asasisamiti sikkati, pasasisamiti sikkati, husme mule medaga danaganna puluwang etakota, tamange hita, ekka aayataneka, ekkama aramunak aragena, sampurnayenma ekka aramunaka vitarak inna පුරුදු පුහුණු කර ගන්නවා විශාල හික්මීමක් අදි සීලයක් අදි චිත්තයක් ප්‍රබල සමාධියක් අදි ප්‍රඥාවක් ප්‍රබල නුවණක් එනවා ඕක කරගන්න බැරි කමක් නැහැ ඕක කරගන්න පුළුවන් ඒ තත්ත්වයට තමන්ව දියුණු කරගත්තොත් ඕනෑම ගිහි පැවිදි කෙනෙක්ට ඕක කරන්න පුළුවන් හිත හුස්ම කියන අරමුණේ පිහිටුවා ගන්නව නැත්නම් කසින අරමුණේ තියා ගන්නවා උද්ඝාන මිති පහළ වෙනවා යම් ආලෝකමය මට්ටමට ඇති වෙනවා නීවරණ ධර්ම නැති වෙනවා විතක්ක විචාර පීතිසුඛ ඒකාගතා ඇති වෙනවා ධානාංග ඇති වෙනවා ඊට පස්සේ ප්‍රතිභාගන මිති බොහොම දීප්තිමත් තත්ත්වයටපත් වෙනවා හරියට දැන් මේ ආලෝකයේ තියෙන හින්දා ඔබට මාව හොඳට පේනවා මටත් ඔබ හොඳට පේනවා හැබැයි අපි දෙගොල්ලෝ ආලෝකයේ දිහා බලන්න ගියොත් අපි දෙගොල්ලෝ පේන්නේ නැහැ අපි ඒ වගේ ආලෝකාදිය දිහා බලන්නේ නැතුව අර අරමුණ නිමිත්ත ඒ අපිට ඇති වුණු මේ ප්‍රතිභාග නිමිති දිහා බලන්නේ නැතුව අරමුණත් එක්කම හිත තියා ගන්නවා එහෙම පුරුදු පුහුණු කරද්දී උපචාර සමාධිය එනවා ඔය ඔකෙම තව ඉහළට යනකොට ධානාගත වෙන්න පුළුවන් විතක්ක විචාර පීතිසුඛ ඒකාගත ඊට පස්සේ විතක්ක යයින් කළ විචාර පීතිසුඛ ඒකාගත එහෙම හිත සකස් කරනවා ඊට පස්සේ හරි ඉස්සෙල්ලා කිව්වා වගේ කසින අනුව හිත සකස් කර ගන්නවා පුළුවන් අභිඥා අපදවා ගන්න අභිඥාලාභියට චුතිපති සන්ධිය හොඳට කියන්න පුළුවන් හොඳට බලන්න පුළුවන් හරියටම තිතට හැබැයි ඒක කරන්න දරුවා කෑවද තන්නේ නැහැ මේ වෙලාවේ මහත්යා තාම පරක්කු වෙන කලතරයක් වද දන්නේ දැන් හොඳටම බඩกินි මොන හරි උයා ගන්න ඕනේ අහවල් ටිරනාට යන ඕක බලන්නේ නැතුව කොහමද මේ වෙලාවේ සින්දුවක් අහන්න ඕන ටිකක් පාළුව කාන්සේ මැකෙන්නත් එක්ක නැන්දට කතා කරන්න ඕන මාමට අම්මට කතා කරන්න ඕන ඔය වගේ ඔය ඇත්තන් එක එක අරමුණු වල හිත යොමු කරගෙන ඒවට ආසා ඇලීම් බැඳීම් එක්ක ඉන්නකොට කරන්න බෑ. හැබැයි මේක කරන්න නම් කැලෑවකට පාඩු තැනකට හිස් තැනකට ගිහිල්ලා මේ වගේ පුහුණුවක් දෙන්න ඕනේ Tamanට. අපි අතිපූජනීය අපවත්ී වදාළ බෝසත් ගුණ ඇති වනවාසී කුඩාවී පීමාලෝක නායක ස්වාමීන් වහන්සේ වගේ බෝසත් උත්තම චරිතයක් උන්වහන්සේ තමන් වහන්සේව දියුණු කරගත්තා දියුණු කරන ක්‍රමයක් තියෙනවා ඒ ක්‍රමයට ගියොත් දියුණු කරගන්න පුළුවන් ඒ අභිඥාලාභියට පුළුවන් කෙනෙක් චුත වෙනකොට නැවත ප්‍රතිසන්දිය ලබන්නේ කොහොමද කියලා කියන්න මෙතෙනි තව කරන්න ඕන වැඩ වගේක් තියෙනවා දසාර්පණා කෞසල්‍යං ඒක විස්තර කළේ නැහැ පංචවිද වසීතා ඒව විස්තර කළේ නැහැ ඒ වගේම දසවිද පලිබෝධ වලින් අයින් වෙන්න ඕන ඒක විස්තර කළේ නැහැ ඕවයින් අයින් වෙලා තමන්ව දියුණු කරගන්න ඕන අහලා තියෙනනේ බුදුචානන් වහන්සේගේ කාලේ ගිහි කට්ටියක් ගොඩක් හිටිය තමන්ව දියුණු කරගත්ත අය සත්පුරුෂ පින්වතුනි දැන් මෙතන ඉන්න කෙනා මානියට පත් වුණාට පස්සේ එයාගේ චිත්ත වීතියේ චුතිසිතට කලින් තදාරම්මන බවාංග හිත් ඇතිව හෝ නැතුව චුතිසිතට කලින් අග ඉඳන් ගත්තොත් අන්තිමට ඇතිවෙන්නේ චුතිසිත නම් ඊට කලින් තදාරම්මන සිත් ඇතිව හෝ නැතුව බවාංග හිත් ඇතිව හෝ නැතුව ක්‍රම හතරක් තියෙනවා ඔය ක්‍රම හතරට තමයි මැරෙන්නේ ඒ තදාරම්මන බවාංග සිත් වලට කලින් ඇතිවෙනවා කර්ම සිත් පහක් සාමාන්‍යයෙන් හතක් ඇතිවෙන්න ඕන ජවන් සිත් මෙතෙන්දී ඇතිවෙන්නේ පහයි අන්න ඒ පහේ එකක විපාක විඥානයේ තමයි අර ඊට පස්සේ අහපව යනවනි පැත්තට තදාරම්මන බවාංග ඇතිව හෝ නැතිව චුතියෙන් පස්සේ ප්‍රතිසන්දි විඥානේ වෙන්නේ බවාංග හිත හදා ගන්න ඕනේ බවාංග හිත හදා ගන්න ඕනේ කිව්වට බවාංග හිත හදාන දෙයක් නැහැ ඒක දැන්ටමත් විපාක විඥානයක් සිත සකස් වෙන්න ඕනේ මානසන චිත්ත වීතියේ කර්ම හිත් මෙතන මැරෙනකොටම චුතියත් එක්ක ප්‍රතිසන්දි විඥානේ පහළ වෙනවා ක්‍රම හතරකට
එකක් තමයි අණ්ඩජ බිත්තර වලින් අනිත් එක ගර්භාෂයෙන් අනිත් එක කුණුබිම් තෙත්බිම් කාන පාලේ අනිත් එක ඕපපාතිකව ඔන්න ඔය ක්‍රම හතරට උපදින්නේ අපි කියමු බිත්තරයකට කියලා ගමු කැස්බෑව කැස්බෑ අම්මා කෙනෙක් මුහුදෙන් ඇවිල්ලා වැලි හාරලා ඒකට බිත්තර ටික දාලා වැල්ලෙන් වහලා අහපෝ යනවා දවල්ට ඉරේලිය වැල්ලට වැටෙනවා රස්නේනවා රාත්‍රියට පොළවේ ඇතුලෙන් ඒ වැල්ලේ රස්නේ තියෙනවා දවල්ට ඇරයට ඒ විදියට බිත්තරේට ඕනකොන උණුසුම හම්බ වෙනවා ආහාර ටික අර බිත්තරේ ඇතුලෙම තියෙනවා කර්මය ඒ පැමිණෙන ප්‍රතිසන්දි විඥාණය සහ එහි තියෙන චෛතසික ධර්මත් එක්ක කර්ම වැඩපිළිවෙල ප්‍රතිසන්දිය බැස ගැනීමත් එක්කම වෙනවා කර්මජ වශයෙන් අර කැස්බෑවාගේ මේ ප්‍රතිසන්දිය බැස ගන්නකොටම එයා කාන්තාවද්ද පිරිමියෙද්ද කියන එක කැස්බෑ පිරිමි පැටියෙද්ද ගැහණු පැටියෙද්ද කියන එක තීරණය වෙනවා ඒක කර්මයෙන් සිද්ධවන එකක් ඒ වගේම ඒ කෙනාගේ සිතින් තවත් රූප හැදෙනවා මේ වගේ කම්මචිත්තදීතු ආහාර කියන හේතුන්ගෙන් කැස්බෑ බිත්තරේ ඇතුලේ පැටිය හැදෙනවා දැන් ඕකම මිනිස්සෙන්ගේ ගත්තාම මිනිස්සුන්ගේ නම් ඒ කාන්තාවේ ආදරණීය අම්මා උසප් චක්‍රයේ උසප් දිනේ සිද්ධ වෙලා ගර්භාෂයේ පිරිසුදු වුණාට පස්සේ ඒ දින කීපයක් තියෙන දින 8ක වගේ කාල සීමාවක් ඒ කාල සීමාවේ මෞපියන් සංසර්ගයේ යෙදුනහම ඒ සංසර්ගයේ යෙදුනට පස්සේ සුක්කඩිම්බ සංසේචනයේට අතනින් චුත වෙන කෙනාගේ ප්‍රතිසන්දි විඥානයේ බැස ගන්නවා ගර්භාෂ බිත්තියේ තැම්පත්ත තියෙන මෙන්න මේකට ප්‍රතිසන්දි විඥානයේ බැස ගන්නකොටම එතන පිංවත්නි කලලේ හැදෙනවා කලලේක හැදෙනකොට ඒ කෙනා කාන්තාවද්ද පිරිමියද කියන එක ඒ කෙනාගේ කර්මය භාව රූපේ අනුව සිද්ධ වෙනවා කර්මයේ මේ භාව රූපේ කර්මජ එකක් ඒ වගේ ඒකෙනාගේ වස්තු දසකේ හද වස්තු විදියට පස්සේ ලොකු මහත් වෙන ශරීරේ දැන් අපේ අඩපතප්පම රුධිරය ඇසුරු කරගෙන තියෙන හද වස්තුව ඇතුලේ සිත තියෙනවා කියලා දැන් කියන්නේ ඕකේ මුල් අවස්ථාව වස්තු දසකේ හම්බ වෙනවා අපේ හදවත ගලවලා තව කෙනෙක්ට බද්ධ කළා කියලා වස්තු දසකේ යන්නේ නැහැ ඒක කර්මචේකක් ඒ වගේම කාය දසකේ හම්බ වෙනවා ආයතන හයෙන් ආයතන දෙකක් හම්බ වෙනවා ප්‍රතිසන්දියේදී තිල තේලස්ස යත බින්දෝ සප්පි මණ්ඩෝ අනාවිලෝ එවං වන්න පටිභාගං කලලං සම්පෞච්චති බුදුරජාණන් වහන්සේ එහෙමයි ඔය පළවෙනි සතිය කලලේ කියලා දේශනා කළේ පළවෙනි සතිය ලේ පාටටවත් හැදලා නැහැ. ဒုတိယං අබ්බුදෝ හෝති දෙවෙනි සතිය අර්බුදයක් වෙනවා ලේ පාටට හැරෙන්න පටන් ගන්නවා. අටුවාවල ව ලස්සන්ට විස්තර කරනවා මස් හේදුවාට පස්සේ ඇතිවන වතුරේ පාට කියලා. තුන්වෙනි සතිය කැටි ගැහෙන අටුවාව යෝක උපමාවක් එනවා අමු මිරිස් ටික පොට්ටනියක දාලා තල්ලා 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 ඒක උසාරගෙන කබලක තිබ්බහම ඒ කබලය ටික ටික කැටි ගැහෙනවා වගේ. හතරවෙනි සතිය ඝන මස් පිඩුවක් වෙනවා පස්වෙනි සතිය ඝන මස් පිඩුවෙන් බුබුලු දානවා මේ කාලේ පරිස්සම් වෙන්න ඕන අර ඕන කරන මට්ටමට උණුසුම ඇති වෙන්න ඕනේ අධික අන්නාසි සහ විවිධාකාර උෂ්ණාධික ආහාර පාන ඒ වගේම වැටීම ආදී විවිධ දේවල් හදිසි පීඩා එනකොට අරක ගර්භාෂයේ පිටියෙන් ගැලවුනහම මානියටපත් වෙනවා කෙනෙක් මෑන විදි හතරක් තියෙනවා ආයුක්කේ මානේ කම්මක්කේ මානේ උබයක්කේ මානේ උපච්ඡේදක මානේ මේ වෙලාවේදී මේ උපච්ඡේදක මානයක් හදිසියම් කිසි දෙයක් හින්දා මැරෙන්න පුළුවන් නැත්නම් කර්ම හින්දා වෙන්න පුළුවන් මේ ආකාරයට සත්පුරුෂ පිංගුවත්නි චුතිය සමගම සත්වයින්ගේ ප්‍රතිසන්දියෙන් පස්සේ ඔබ ඉපදුන විදිහ වෙනවා දැන් නම් අත් තියෙනවා පා තියෙන ඇඟපත ලොකු මහත් වෙලා හැබැයි කතාව පටන් ගත්තේ ඔන්න ඔය වගේ කමයකට ආත්මයක් ආවේ නැහැ ගිය භවයේ තිබ්බ හිතම මෙතෙන්ට ආවේ නැහැ කලින් භවයේ තිබ්බ සිත මෙතෙන්ට එන්නේ නැහැ
ඒ කලින් භවයේ තිබ්බ සිත් පරම්පරාවේ අර ඉස්සෙල්ල කිව්ව විදිහට කර්ම හිතේ විපාක විඥානේ මෙතන පහළ වුණේ විඥානයේ තියෙන චිත්තස්සන තුන කායු කාලය කර්ම හිතේ විපාක විඥානේ ලැබුණ නිසා කලින් භවයේ තිබ්බ හිත මෙතෙන්ට ආවේ නැහැ කලින් භවයේ රූප මොනවත් ආවේ නැහැ කලින් භවයට අදාළ මොනවත් ආවේ නැහැ ඒවා ඒතෙන් වලම නැතිව ගියා කර්ම විපාක විදියට මේ විදියට අකණ්ඩවම පවතිනවා එහෙම පැවැත්ම වෙනකොට 11 වන සතිය 77 වන දින සාත්‍ය ඉතිරි ආයතන ටිකත් හම්බ වෙනවා දැන් ඔබේ ශාරීරික ක්‍රියාත්මක කරන්න මොලේ ක්‍රියාකාරී වෙන්න ඕනේ ආයතන ඉතිරි ටිකත් ලැබිලා ඔක්කොම ආයතන 6ම දැන් සම්පූර්ණයි උපදිද්දි දෙකක් ලැබුණා 11 වන සතියේදී තව හතරක් හම්බුණා චිත්තචෛසික ධර්ම 15 වන ආයතන 6යි ඊට පස්සේ පින්වත්නි 14 වන සතිය වගේ වෙද්දී ඔන්න ශාරීරික ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා සමහරුන් ගප්සා කරනවා ගප්සාව කියන්නේ මිනි මරුමක් ගප්සාව කියන්නේ මනුස්ස ඝාතනයක් ඒ වගේ දේවල් සමහරුන්ගෙන් වෙලා තිනවා මතක්වත් කරන්න හොඳ නැහැ ඒව එහෙම ඉතිහාසයට යන්න අරින්න ඕන තමන් මේ මනුස්ස ජීවිතේ මගපල් ලබන්න කටයුතු කරන්නට ඕන එකලසන සතියේ ආයතන ඔක්කොම ලැබිලා 14 වෙනි සතිය වගේ වෙදි මොලේ ක්‍රියාකාරී වෙලා ඉන්පස්සේ 22 වෙනි සතිය වගේ වෙනකොට නොමේරූ දරුවේගේ මුල් අවස්ථාවට ඇවිල්ලා මෝරලා සත්‍යමත් වෙලා මෙලව උප්පත්තිය ලැබලා ඔන්න ඉපදීමේ ඉඳන් අවුරුදු 10 දක්වා කාලේ මන්ද දශකේ නුවණ ටික ටික මෝරන්න පටන් ගන්නවා මුලින්ම මව් කිරි බොන්න ඊට පස්සේ ඒ දරුවා එතන මල මුත්‍රා කරනවා किसी देहात्म तीरें नैति अहिंसक किरिकटि में पुंचि मुंची लपटि अत दारुआ ඉම්පස්සේ ටික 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 ලොකු මහත් වෙනකොට එයාගේ ආහාර පාන කිරිවලින් පස්සේ බෙරි කරපු කෑම වලට පුරුදු කරලා ඒ වගේම එළවලුසු විවිධේවට පුරුදු කරලා ඝන ආහාර වලට පුරුදු කරලා කොහොම තවත් කල්යනකොට දත් ඇවිල්ලා තවත් කල්යනකොට ඒ දත් නම් නිකන් තියුණු ආයුධල් නේද ඒ පුංචි දරුවේගේ කිරි දත් වලින් එතකොට ඒ දත් ඇවිල්ලා ඊට පස්සේ මේ දරුවා තව තවත් බඩගාමින් දනගාමින් ඇවිදෙමින් වැටි වැටි නැගිටෙමින් ටික ටික ලොකු මහත් වෙනකොට අම්මා තාත්තා හඳුනනවා නැන්දල මාමලා අඳුරනවා අකුරු කියවන්න පුළුවන් වෙනවා ගෙවල් දොරවල් හන්න ගන්නවා දැන් ඇඳේ නෙමේ මල මුත්‍රා කරන්නේ මිදුලේ ඊට පස්සේ මිදුලේ මල මුත්‍රා කරන එකත් නවත්තල වැසිකිලි කැසිකිලි පුරුදු වෙනවා ඉන්පස්සේ ඇඳුම් පැළඳුම් ඇඳගෙන තමන්ගේ වැඩ තනියම කර ගන්න පුරුදු වෙනවා මන්ද දශකේ අවුරුදු 10 දක්වා අවුරුදු 10යි 20යි අතර සෙල්ලම් කරන වැඩිපුර කීඩා කරනවා අවුරුදු 20යි 30යි අතර ලස්සන වෙනවා පාට වෙනවා පිරිමි ගැහණු දෙගොල්ලම අවුරුදු 30යි 40යි අතර ශරීරයේ හොඳටම ශක්තිමත් වෙනවා බල දශකය අවුරුදු 40යි 50යි අතර ප්‍රඥා දශකේ නුවණ හොඳට මෝරලා එනවා ජීවිතයේ අධ්‍යක්ෂින් අධ්‍යාපනයේ ධර්මාලු හැදීම් ගෙවල් දොරවල් හැදීම් දැන් බහුසතකම් මේක ගොඩක් නුවණ මෝරලා එනවා ඒ වගේම 50යි 60යි අතර කාලේ ඔන්න ටික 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 අනිත් පැත්තට දුර්වල වෙන්න පටන් ගන්නවා හන්දි දැන් දුර්වල වෙනවා වෙනදා අපේ කුඩාවේ පීමාලෝක ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේ අපේ බෝධිසත්ත්ව ගුණෝපීත පින්වත් ස්වාමීන් වහන්සේ මොනගහෙන්නේ තරුණ කාලෙහිම මෙතන ඉන්න පින්වතුන් එක හුස්මට යන වැතිනේ දෙතෙන්ට දැන් ඔය ඇත්ත එතෙන්ට යනකොට පරිපේර කීයක් නැකලා ඇති අරිනවද වයසට යන්න වයසට යන්න හොඳටම දුර්වල වෙනවා අවුරුදු 60යි 70යි අතර ප්‍රාග් බහර දශකයේ ශරීරය ඉස්සරහට නැමෙන්න පටන් ගන්නවා 70යි 80යි අතර ප්‍රවංක දශකයේ ඉස්සරහට වැඩිපුර ගොඩක් දෙනාට ඉස්සරහට නැමෙන්න පටන් ගන්නවා වකුටු වෙන්න පටන් ගන්නවා අවුරුදු 80යි 90යි අතර කාලේ මෝ මොහොව දශකයේ කල්පනාව ගොඩක් අයට දුර්වල වෙනවා සමහරුන්ට නෑ අති බහුතරයකට මතක නැහැ උදේට කෑම කාලේ පැයක් විතර යද්දි උදේට කෑවේ නැහැ කියලා දරුවොත් එක්ක රණ්ඩු කරන්න පුළුවන්.
දවල්ට කෑම කාලා විනාඩි 10න් 15න් කොහමට කෑම නැද්ද කියලා අහන්න පුළුවන් අමතක වෙනවා. සමහරලාට මහරෑ 2ට 3ට දවල් බුද්ධ පූජාව තියන්න පුළුවන්. මොහොමහ දශකයේ ඊට පස්සේ අවුරුදු 90 80 අතර කාලයේ සයන දශකයේදී වැඩිපුර ඇඳේ තමයි තියන්න වෙන්නේ. ඇඳේ හරි රෝද පුටු හරි. රෝද පුටු හරි ඇඳේ හරි තියලා තියෙනකොට එහා පැත්තට හරවන්න ඕනි මෙහා පැත්තට හරවන්න ඕන. ඔබ ජීවත් හිටියොත් ඒ කාලේ වෙනකොට ඔය ඇත්තන්ට ඕක සිද්ධ වෙනවා. ඒ කාලේ වෙනකන් අපි හිටියෝතින් අපට ඕක වෙනවා හැරෙව්වේ නැතුනොත් පිටපැත්ත නරක් වෙනවා නරක් වෙලා ඒ තැන්වල හැම කුණු වුණාම පණුගුලි හැදෙනවා පණුගුලි හැදනට පස්සේ ඒවට බෙහෙත් කළාට දේශයෙන් සනීප කරගන්න බෑ දැන් අබල දුබල වෙලා අවසන් දැන් ඉන්න පුළුවන් කාලේ ඉවරයි කොයි වෙලාවෙ හරි මැරෙන්න ඕන සයන දශකයේ අන්තිම වෙලාව තව දුරට ශරීර සූදානම් නැහැ මානියටපත් වෙනවා සත්පුරුෂ පිංවත්නි මේ චුතිපති සන්ධිය කෙනෙක් මානෙට පත් වෙනවා නැවත උපදිනවා නැවත මැරෙනවා නැවත උපදිනවා උපදීමේ ඉඳලා මානෙට පත් වෙන්න ඒ උපත්ය ලබපු තැන පරමාවස වෙනකම්ම ඉන්නේ නැහැ සමහරුන් ගොඩක් අයට එහෙම බෑ කර්මේ හරස් වෙනවා ඒ නිසා සිල්වත් ගුණවත් පිම්බර ජීවිත ගෙවන්නට ඕනේ අනිවාර්යයෙන්ම සිල්වතෙක් වෙන්නට ඕනේ මහා පිං ගොඩ පිං කඳක් වෙන්නට ඕනේ තමන්ගේ ජීවිතයේ වගකීම තියෙන තමන්ට අතපය අනාගතේ කැඩෙන ජීවිතයක්ද අඩු ආවසේ මෑන ජීවිතයක්ද නුවණ තියෙන ජීවිතයක්ද ආහාර පාන උන් හිට තැන් ලැබෙන ජීවිතයක්ද යාළුවෝ හිතමිදුරු කල්යාණ මිත්‍රයෝ ලැබෙන ජීවිතයක්ද භවෝග සම්පත් ලැබෙන ජීවිතයක්ද නැත්නම් ඔය එකක්වත් නැති ජීවිතයක්ද කියන එක තීරණය කරන්නේ දැන් ඔබ කරගන්න දේවල් මත දැන් ඔය ඇත්තෝ දන් දුන්නොත් සිල් දැක්කොත් භාවනා කළොත් අනාගතයේදී ඔබට කෑම බීම උන් හිටි තැන් ඔක්කොම ලැබෙනවා ඒ වගේම අටමහා කුසල්ම කරගන්න ඕනේ දිවා රාත්‍රී පිං වැඩන පිංකමුත් කරගන්න ඕනේ දිවා රාත්‍රී පිං වැඩන පිංකම් ආරාම රූපා වන රූපා ඒචනාසේතු කාරක පපංච උදපානංච යේ කරින්ස උපස්සය ආරාම රූපා මල්වතු වවන්න ඕන පළතුරු වතු වවන්න ඕනේ වන රූපා කෘතිම වනාන්තර හදන්න ඕන ස්වභාවික වනාන්තර රකින්න ඕනේ යේචනාසේතු කාරක පාලං ඒදනු මම්මාවත් හදන්න ඕනේ පපංච උදපානංච පැම්පකුණු හදන්නට ඕන උන් හිට තැන් වාසස්ථාන එහෙම හදවලා දෙන්න ඕනේ බලන්න මේ පුණ්‍ය භූමිය හැමෝටම අද ධර්මස්වණේ කරන්න පුළුවන් විදිහට එදා අතිපූජනීය අපවත්ති වදාළ කුඩාවී පීමාලෝක පින්වත් ස්වාමින්වහන්සේගේ මග පෙන්වීමෙන් ඒ වගේම අතිපූජනීය කලල්ලැල්ලේ සුනන්ද ගෞරවණීය නායක මහින්පාණන් වහන්සේගේ අවවාද අනුශාසකත්වයෙන් මේ පිම්බීම ධර්මස්වණේ කරන්න පුළුවන් ධර්මශාලා විහාර මන්දීද අසූ මහ ශාවක මන්දිර බොහෝ දේවාල වලින් අංග සම්පූර්ණ වෙලා අද ඔය ඇත්ත මේ සෙවන පිහිට ලබනවා මේවා කරපු අයට මොන තරම් පින් සිද්ධ වෙනවද පින්වත්නි මෙහෙම ස්ථාන විතරක් නෙමෙයි ඔබ පොල් කොටයක් අරගෙන පොල් කොටේ සිදුරක් හදලා අඹ ගහක එල්ලුවොත් ඔය කුරුල්ල බිත්තර දාන කාල වලට ඇවිල්ලා පදිංචි වෙන්නේ නැද්ද ඔබේ ගෙදර මුට්ටියක් කැඩුනොත් ඒ මුට්ටිය කඩලා විසිකරන්න නැතුව ඒ පැලිච්ච මුට්ටිය සිදුරක් හදලා බිත්තියේ එල්ලුවොත් ඒකත් වාසස්ථාන කරවල දීමා හැමදාම ඒව දකිනකොට ඔබට පින් සිද්ධ වෙනවා මින්නේ මේ වගේ මුළු ජීවිතේම පින්කමක් කරගන්න ඕන මව්පියන්ට උපස්ථාන කරන්න ඕනේ ආදරණීය අම්මා තාත්තා රැක බලා ගන්න ඕන බොහෝම සෙනෙහසින් රාගී හින්දා මව්පියන්ට වෙනස්කම් කරන්න හොඳ නැහැ විවිධාකාර කවුණු හින්දා පහුගිය දවස්වලට වීයන්ගොඩ පොලිස් ස්ථානයේ මතකනේ සිදුවීම පුතා මේ අම්මව ප්‍රතික්ෂේප කරනවා
මේවාගේ පින්වත්නි එහෙම වෙනකොට ඒ කර්ම සංසාරයේදී තමන්ට හුඟා කරදර පීඩා ඇති කරනවා ඒ නිසා මෞපිය උපස්ථාන අඹු සැමි යුතුකම් ඒ වාගේම ජීවිතේ කලමනාකරණය කර ගැනීම මේ සියල්ලම හරියටම තියෙන්න ඕන හරියට ජීවිතේ කලමනාකරණය කරගත්තොත් යුතුකම් වගකීම් ඔක්කොම කරගත්තොත් ඒ කෙනා ගමන් කරන්නේ ආර්ය අෂ්ටායනික මාර්ගේ ආර්ය අෂ්ටායනික මාර්ගයේම ඉන්න ඕනේ ඒකෙන් පිටපණින්න එපා සම්මාදිට්ඨිය ඉන්න ඕනේ දැන් ධර්මදේශනාව අවසන් කොටසට ආවේ සම්මාදිට්ඨිය ඉන්න ඕනේ සම්මාදිට්ඨිය කියන්නේ කර්ම කර්මඵල විපාක දීම ගැන නිවැරදි දැක්මක් තියෙන්න ඕන චතුසත්‍ය සම්මාදිට්ඨිය චතුරාර්ය සත්‍ය ධර්මයේ ගැන නිවැරදි දැක්මක් තියෙන්න ඕනේ එක අවස්ථාවක අපි වැඩම කළා රාජ්‍ය අමාත්‍යාංශයකට ධර්මදේශනාවකට රජේ ওই විදේශ කටයුතු වලට අදාළ අමාත්‍යාංශය අපි නිකමට ඇහුවා චතුරාර්ය සත්‍ය ධර්මයේ කියන්නකෝ දැන් මේ කවුන කියන්න හදාන්නේ චතුරාර්ය සත්‍ය ධර්මයේ කියන්න කියලා මෙන්න ගල්ගිල්ල වගේ එහෙම තැන් තියෙනවා එහෙමයි ඉන්නවා එතකොට චතුරාර්ය සත්‍ය ධර්මයේ සමහරුන් දන්නේ දුක්ඛ සත්‍ය මොකද්ද කියලා අහුවාම ඒකට ඇඹරෙනවා සමහරව මූණෙන් මූණ බලා ගන්නවා ප්‍රශ්න අහන්න හදාන්නේ කියලා දැනනකොටම මොකක් හරි කියලා හිමීර නැගිටලා යනවා ධර්ම සාකච්ඡා වෙලාවන් වලට එහෙම සමහරුන් කැමැතිම නැහැ ඒ ධර්ම සාකච්ඡා වෙලාවේදී අහන ප්‍රශ්න වලට උත්තර දෙන්න දන්නේ නැති වුනහම එහෙම බෑ සම්මාදිට්ඨිය ඕන නිවැරදි දැක්ම ඕන සම්මාදිට්ඨිය ඇති කරගන්න නම් පරතෝ ගෝසී වුන පරතෝ ගෝසී කියන්නේ ධර්මයේ ඇහුම්කන් දෙන්න ඕනේ අපිට ධර්මයේ දේශනා කරන්න පුළුවන් ධර්මයේ ලෝකයට විවෘත කරන්න පුළුවන් කාටද මුළු ලෝකයටම ධර්මයේ විවෘත කරන්නේ කවුද ඒ භාග්‍යවත් තිලෝ ගුරු අමාමෑණි සම්මා සම්බුදු පියාණන් වහන්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ තමයි හැමෝටම කියන්න පුළුවන් හැබැයි ඒක ත්‍රිපිටක අටුවා ටීකා පරිවාර ග්‍රන්ථ වලින්ම දැනගන්න ඕනේ ඒ විදිහට ධර්ම විනයෙන් සන්නද්ධ වෙන්න ඕන ඒකට ඇහුම්කන් දෙන්න ඕන පරතෝ ගෝසී ධර්මයේ ඇහුම්කන් දෙන්න ඕන සති සම්පජාන වෙන්න ඕන යෝනසෝ මනසකාරී ඕන වෙනවා සම්මා දිට්ඨිය ඇති කර ගන්න ඕන චතුරාර්ය සත්‍ය ධර්මයේ ගැන ධ්‍යාන මාර්ගපදාදී ගැන සම්මා සංකප්ප නික්කම්ම සංකප්ප කාමයන්ගෙන් වෙන් වුණු කල්පනා තියෙන්න ඕන අව්‍යාපාද සංකප්ප කීහින්ති ගන්න බෑ පින්වත්නි කේන්ති ගියෝ සසරෙම විඳවන්න වෙනවා ඒ නිසා කේන්ති ගන්න එපා අවිහිංසා සංකල්ප කරුණාවෙන් පිරුණු හදවතක් තියෙන්න ඕන මේ ලෝකේ සුන්දර වචන හත සුන්දර ක්‍රියාවන් හතරක් තියෙනවා ඒ තමයි සතර සංඝා වස්තුව දානය ප්‍රිය වචනය අර්ථ චර්යාව සමානාත්මතාවය ඔය හතර තියෙන්න ඕනේ දානේ වගේම ප්‍රිය වචනේ තියෙන්න ඕනේ මේ ලෝකේ හැමෝම කැමති ප්‍රිය වචනේට ආතචර්යාව සමානාත්මතාවය තියෙන්න ඕනේ ඒ වගේම පින්වත්නි සතුම් මැදින් සොරකම් කිරීම කාමී වාදව හැසිරීම වලින් වැළකීම සම්මා කම්මන්තේ බුදු කීම කීලාම් කීම සරපවස වචන කතා කිරීම හිස්වත්නක වලින් කතා කිරීමෙන් වැළකීම සම්මා වාචා දැහැම උපයාගත් දැහැමි ධනෙන් ජීවත් වීම සම්මා කම්මන්ත වාචාදික ඇතිව දැහැම උපයාගත් දැහැමි ධනෙන් ජීවත් වීම සම්මා ආචීවේ වෙනවා සම්මා ආචීවයත් හරියට දැනගන්න ඕනේ කොහෙන් කවුරු කවදා සමාජගත කළාද කියලා අපි දන්නේ නැහැ අපි සමහර පින්වතුන්ගෙන් අහනවා බුදුදහම උගන්වන්නේ මොකද්ද කියලා එතකොට සමහර පින්වතුන් අපිට කියන්නේ අපි අතහැරීම පුරුදු කරන්න ඕන හාමුදුරනේ කියලා අතහැරීම ගැන කියනවා සූත්‍ර දේශනාවල කොහේද ඔය කියන අතහැරීම තියෙන්නේ කියලා ඇහුවොත් දෙන්න උත්තරයක් නැහැ අභිධර්ම විනය දේශනාවල ඔය අතහැරීම පුරුදු කරන්න කියලා කොයි දේශනාවේද භාග්‍යවතුන් වහන්සේ දේශනා කළේ කියලා ඇහුවොත් දෙන්න උත්තරයක් නැහැ තියෙන්නේ අතහැරීම පුරුදු කරන්න නෙමෙයි සම්මා ආචීවය දැහැම උපයාගත් දැහැමි ජන් ධනයෙන් ජීවිතේ කලමනාකරණය කරගෙන කොටස් වලට බෙදාගෙන ජීවත් වෙන්නට ඕනේ
එවාගේම සම්මා වායාමේ නූපං අකුසල් නූපදවන්නට කරන වීර්ය උපං අකුසල් දුරු කරන්නට කරන වීර්ය නූපං කුසල් උපදවන්නට කරන වීර්ය උපං කුසල් වැඩි දියුණු කරන්නට කරන වීර්ය තියෙන්න ඕනේ සම්මා සතිය සතර සතිපට්ඨාන කාය වේදනා චිත්ත ධම්ම කායානුපස්සන වේදනානුපස්සන චිත්තානුපස්සන ධම්මානුපස්සනව තියෙන ඕන ඒ වගේම තමයි පිංවත්නි සම්මා සමාධිය බලවත් කුසාසිතේ බලවත් ඒකාගතාවයක් තියෙනට ඕනේ මේ මනුස්ස ජීවිතේ මගපල් ලබන්න පුළුවන් මේ මනුස්ස ජීවිතේ මගපල් ලබන්න පුළුවන් මේ මනුස්ස ජීවිතේ මගපල් ලබන්න පුළුවන් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පිළිපැද්දොත් අනිවාර්යයෙන්ම මගපල් ලබන්න පුළුවන් සතර සතිපට්ඨානයේ අනුව කටයුතු කළොත් අනිවාර්යයෙන්ම මගපල් ලබන්න පුළුවන් අවම දින 7යි උපරිම අවුරුදු 7යි සෝහාන් සකදාගාමි විතරක් නෙමෙයි අනාගාමි විතරක් නෙමෙයි රහත්ම වෙනවා රහත් වෙන්නේ බැරි වුණොත් නතර වෙන්නේ අනාගාමි තැන මෙහෙම අනිවාර්යයෙන්ම මගපල් ලබන්න පුළුවන් කියලා අපිට දේශනා කළා කවුද දේශනා කළේ බුදුරජාණන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ වචනේ සත්‍යයි ඒ භාගවතුන් වහන්සේගේ වචනේ ඒකාන්තයෙන්ම සත්‍යයි ඒ භාගවතුන් වහන්සේගේ වචනේ පිළිපදින්න ඕන ඒක දැනට මිනිමාල්ලා ඉන්න කෙනෙක්ට උනත් පුළුවන් මිනිමාල්ලා ඉන්න කෙනෙක් ධර්මයේ හැසුනොත් මගපල් ලබන්න බැරි වේද අනන්තරේ පාප කර්මයක් නෙමෙයි නම් කරගෙන තියෙන බැරිද පුළුවන් එවාගේම සමාජයේ පහත් කියලා සම්මත වුණු කොන් කරලා තියෙන ඕනෑම දෙයක් කරන ඕනෑම කෙනෙක්ට පුළුවන් ජීවිතේ ඕනෑම වරදක් කරගත් කෙනෙක්ට නිවැරදි වෙන්න පුළුවන් මඟපල් ලබන්න පුළුවන් ආනන්තරේ පාප කර්ම කරගත් කෙනෙක්ට වුණත් පින්වත්නි දැන් ධර්මයේ හැසුනොත් ඒ ආනන්තරේ පාප කර්මයේ දුක් විඳ අවසන් වුණාට පස්සේ දේවදත්ත හාමුදුරුව සට්ටිස්ස නමින් පසේ බුදු වුණා වගේ අජාසත් මහරත්තුමා මහා විදිත විශේෂ නමින් අනාගතයේදී පසේ බුදු කෙනෙක් වෙනවා වගේ ආනන්තරේ පාප කර්ම කරගත් කෙනෙක්ට වුණත් අනාගත භවයක මගපල් ලබන්න පුළුවන්. ඒකට ධර්මයේ හැසිරෙන්නට ඕනේ. බුදුදහම තුල කිසිම කෙනෙක් වැරදි කාරියක් කරන්නේ නැහැ. බුදුදහම තුල කිසිම කෙනෙක් වැරදි කාරියක් කරන්නේ නැහැ. අපි කිසිම කෙනෙක් වැරදි කරුවෙක් විදිහට බලන්නෙත් නැහැ. අපිට බුදුරජාණන් වහන්සේ දේශනා කළේ අස්ලොම් අගක් තරම්වත් ඉඩක් තියනවද කියලා බලන්න. දේවදත්ත තෙරුන් වහන්සේ අච්චර කරදර කරද්දී අච්චර හිරිහැර පීඩා කරද්දී ආනන්ද තෙරුන් වහන්සේ අහනවා ස්වාමීනි ආනන්තරි පාප කර්මත් කරගත්තා. ඇයි බුදු පියාණන් වහන්සේ මේකට පියවරක් ගත්තේ නැත්තේ? බුදු පියාණන් වහන්සේ අනුකම්පා කරන්නේ. ආනන්දය මම අස්ලොම් අගක් තරම්වත් ඉඩක් තියනවද කියලා බැලුවා දේවදත්ත හරි මාර්ගයට ගන්න. එදා කච්චපට විදිහට ඉන්නකොට ඒ වගේම මේ වෙලෙන්දු දෙන්නේක් විදිහට ඉන්නකොට රන්තලියට පටන් ගත්ත ඒ සාංශාරික බද්ධ වෛරේ නිමා කරවලා කවදා හරි දවසක සසරින් ඉගොඩ කරවන්න පුළුවන් අස්ලොම් අගක් තරම්වත් ඉඩක් තියනවද කියලා මහා කරුණාවෙන් බුදුචානන් වහන්සේ බැලුවා. ඔව් ඒ ඉඩ හම්බ වුණා. හැබැයි මේ ජීවිතේ නෙමෙයි ආනන්තර පාප කර්මයේ දැන් අවීචියේ දුක් විඳිනවා. අවීචියේ දුක් විඳින්නලා අනාගතයේදී එයින් අත මිදුණට පස්සේ සට්ටිස නමින් පසේ බුදු කෙනෙක් වෙනවා. අවීචී මහා නරකාදිය කොහේද තියෙන්නේ? මේ දවස්වල හරි කතාවක් තියෙනවා නේද? අපාය තියෙනවා අපාය නැහැ. අපායක් තියෙනවා අපායක් නැහැ. අවීචී මහා නරකාදිය කොහෙද තියෙන්නේ? අවීචියක් තියෙනවද? නරකේ කොහෙද තියෙන්නේ? නරක ඔක්කොම අටම සංජීවය කාලසූත්‍රේ සංඝාතේ රෞරවේ මහා රෞරවේ තාපේ මහා තාපනේ අවීචිය කොහෙද තියෙන්නේ? තිරිසං අපාය කොහෙද තියෙන්නේ? ඒකනම් මෙහි හාමුදුරුවනේ. ඒකෙන් තිරිසං අපාය වටපිටාවේ ගස්කොළන් උඩ බලනකොට
බඩගාගෙන යන සත්තු බලනකොට ගංගා අපි මේ පළාත හරි ලස්සනයිනේ ඇලවේදි වල හිමින මහලුව දකින්නකොට තිරිසන් සතුන් දකින්න පුළුවන් අසුරේ කොහෙද තියෙන්නේ ප්‍රේතය මනුස්ස භූමිය නම් අපිට පේනවා චාතුර මහරාජිකේ කොහෙද තියෙන්නේ තාවතින්සය යාමේ තුසිතේ නිම්මාරතිය පරිනිම්මිත වසවරති දිවලෝකය කොහෙද තියෙන්නේ එවාගේම බ්‍රහ්ම පාරිසජ්ජේ බ්‍රහ්ම පුරෝහිත මහා බ්‍රහ්ම ප්‍රථම ධ්‍යාන භූමි තුන කොහෙද තියෙන අනුපිළිවෙලින් උඩට යද්දී පරිත්තාප අපමානා බාබස්සර ဒုတိය ධ්‍යාන භූමි තුන කොහෙද තියෙන්නේ පරිත සුභ අපමා සුභ සුභ කින්න තුතිය ධාන භූමි තුන කොහෙද තියෙන්නේ වේහප්පලේ අසඤ්ඤ සත්‍යයේ වගේම පංච සුද්ධාවාස වන අවිය අතප්ප සුදාස සුදාසි අකනිට්ඨ භූමි ටික කොහෙද තියෙන්නේ ආකාසානං ඡායත විඥානං ඡායතන ආකින්චඤ්ඤායතන නේවසඤ්ඤානා සංඥායතන කියන මේ භූමි කොහෙද තියෙන්නේ භූමි 31ක් काम भव 11 रूप भव 16 अरूप भव 4 संज्ञा भव असंज्ञा भव नीव संज्ञा ना संज्ञा भव अरटिकम कीर तव क्रमयाक एवागे में एक वोकार भव चतुवोकार भव पंचवोकार भव अरकार नाम स्कंद पा हतर एक तीन विधियट तवात क्रमेकट कोहेद तीयने पिंगवत्नी एवा तीयने අපි ඉන්නේ මේ සක්වලේ මේ සක්වලේ මෙතනින් පල්ලෙහා තමයි අවීචිය තියෙන්නේ ලෝදිය ලාවා ගිනි කඳු ඇසුරුන සුරු කරගෙන උප්පත්ති ලැබන අපේ මේ පියවි හැට නොපෙනෙන සත්ව කොට්ටාසයක් ඉන්න ඒ කටික උපපාතිකයි ඔය අවීචිය එක කාලෙක නැත්තටම නැති වෙනවා තිරසංගත සතුන් මේ අවට ඉන්නේ പ്രേත പ്രേතියන් ඒ අසුරේ ඒ ඇත්තෝ ඒ අදාළ තැන්වල ඉන්නේ මනුස්ස භූමිය මිනිස්සු මේ අපිට පිරිස් ලෝකේ පේන්න හම්බ වෙනවා යම් කාලෙක නරකේ නැති වෙනවා තිරසං අපාය මනුස්ස භූමිය ඒ වාගේම പ്രേත අසුර මේවා නැති වෙලා යනවා දිව ලෝක හැයත් විනාශ වෙලා යනවා ආබස්සරේ යට ඔක්කොම විනාශ වෙනවා ඒක ක්‍රමයක් සුබකින්හේ යට ඔක්කොම විනාශ වෙනවා තව ක්‍රමයක් වේහප්පලේ යට ඔක්කොම විනාශ වෙනවා තව ක්‍රමයක් අහපව මේ ඔක්කොම හැදෙනවා අහපව විනාශ වෙනවා ඒ සංසාරේ පැවැත්ම එක දිගටම සිද්ධ වෙනවා නොවිනාශ තියෙන භූමිවල සත්වයෝ පහළ වෙනවා මෙතෙන්දි මේ කොහෙද තියෙන්නේ කියලා අහුවාම තියෙන තැන හරියටම තීරුම් ගන්න නම් सूक्ष्म रूप हीन रूप पनीत रूप ओलादिक रूप मेवागे इकुलोसाकारी रूपकमेगन दनगान्न वेनवा पटवी आपो तेजो वायु वन्न गंध रस ऊर्जा किन सुद्धाष्टक ए सुद्धाष्टक समूहयक एकट एकतु वेनकोट दैन उलुगुडिन सिमेंट कोट्टियक् तियन्न हदन्ने दैन टिकक बर कोटसक् कियलम तमयि ධර්මදේශනා නිමා කරන්න හදන්නේ දැන් ටිකක් බර දෙයක් තියෙනවා රූප 28 ගැන අවබෝධයක් ඕන වෙනවා ඔබේ මේ ඇස්වල ආලෝකේ මානසිකාරේ චක්කුප්පසාදේ රූපාරම්මනේ ඔය හතර එකතු වෙනකොට ඔබ පේන විදිහට දැන් මේ මනුස්ස ලෝකෙට අදාළ අවුරුදු 100කට අඩු කාලයක් ජීවත් වෙන අපිට අදාළ මේ ආය මේ ප්‍රසාද රූපේ ওই විදිහට දැන් ඕලාරික රූප පේන විදිහටම තිබ්බට හීන සුකුම රූප පේන්නේ එහෙම පේනා නම් ඒකට ගැළපෙන විදිහක් තියෙන්න ඕන තවතිසා දිව ලෝකේ මහා මේරු උඩ තියෙන්නේ එතකොට එහෙම තැනක තියෙනා නම් මහා මේරු අපිට පේන්න ඕන අපිට පේන්නේ නැත්තේයි පින්වත්නි මේ සුද්ධාෂ්ටක රූප කලාප ගොඩක් එකට එකතු වුණාට පස්සේ තමයි මිශ්‍ර රූපයක මිශ්‍ර වර්ණයක් එන්නේ හැම සුද්ධාෂ්ටකයකම වර්ණ රූපේ තියෙනවා හැබැයි මිශ්‍ර රූපයක් වෙලා ඒ මිශ්‍ර මේ කලා රූප කලාප ගොඩක මිශ්‍ර වර්ණයක් තමයි අපේ ඇහැට පේන්නේ එතකොට රූප ගොඩක් එකතු වෙලා මේක වෙනම සිවුම් වෙලා සිවුම් වෙලා සිවුම් වෙලා යන විදිහක් තියෙනවා අප ගුරුසුන විදිහක් තියෙනවා ඔන්න ඒ කවුණ ඉගෙන ගන්න වෙන ඒක ඉගෙන ගන්න රූප 28
දැන් සිමෙන්ති කොටේ ඇතුලේ තියෙන ටික කියන්නම්කෝ දැන් බර දැන් හිස උඩින් තිබ්බ බර උඩ තියෙන ටික තමයි රූප 28 තියෙනවා ඉගෙනගත යුතුය මායි वेदना संज्ञा सह संकार विधियट चैतसिक पन्हा एक चैतसिक धर्म पनास्कता वेदना संज्ञा संकार एक धनगण ओन विज्ञाने धनगण ओन आयतन हये विधियट हरि असो नवे हरि एकसी विषेके क्रमेट हरि रूप वेदना संज्ञा संकार विज्ञाने गण हुंद अवबोध्यक लबागन ओन इतकोट भूमि तिस्सके अवीचेनां भवाग्गे तेन नेव संज्ञाना संज्ञायतने दक्वा सीलुम कवनु धनगण पुलुवंकम लबेनवा इनसा सत्पुरुष पिंगवत्नी वैडि वसयेन अभिधर्मी इगन गन्न अभिधर्मयट गोडाक कमति वेन्न බලයි කියලා හිතන්න එපා අභිධර්මයේ කියන වචනයට බය වෙන්නත් එපා අභිධර්මයේ දැනගත්තාම මේ ලෝකේ ඔය ඇත්තෝ මොනවා හරි ගැටලුවකට මැදි වුණොත් ඔබට හම්බ වෙයි හරිම සුන්දර උත්තර ගොඩක් ඔබේ සිත තුලින්ම අභිධර්ම ඥානයේ තියෙනවා නම් මේ ලෝකේ මොනවා හරි විසඳන්න බැරි ප්‍රශ්නයක් ආවොත් ඒ ප්‍රශ්නේ විසඳන්න පුළුවන් එකම තැන අභිධර්මය ඕනෑම ගැටලුවකට උත්තරේ සනිකවම ලැබෙන තැන අභිධර්මයේ ඒ නිසා අභිධර්මයේ හැම හොඳට දැනගෙන ගන්න සූත්‍ර විනය අභිධර්මයේ මේ මනුස්ස ජීවිතයේදී මගපල් ලබන්න පුළුවන් ද බැරිද මේ මනුස්ස ජීවිතේ මගපල් ලබන්න පුළුවන් ද බැරිද පුළුවන් අපි හාමුදුරනේ ඊළඟ උත්ප්‍රශ්නය ඇයි තවම එකට වැඩ කරගත්තේ නැත්තේ दारु इन्नवाने अपे हा मुद्रुवानी तब नहीं एक तम वेडकर गाते नैते कम मेली ने अपे हा मुद्रुवानी अपे हा मुद्रुवानी मट क्या ने बालक री तो से कल दान नैद कल दान वा भावना कराने की वह हम दें भावना कराने नैदा मे के लहाती කොහොමද අපි හාමුදුරනේ භාවනා කරන්නේ දරුවගේ දරුවා මම බලාගන්න එපාය. එහෙම කියන්නේ නැද්ද? දුවගේ දරුවා බලාගන්නේ අපේ හාමුදුරුවෝද? පුතා හැකියා ගෙවල් දොරවල් පින්වත්නි බාලගිරි දෝසේ ලැබලා බෑ. දැන් බාලගිරි දෝසේ ලංකාවේ අපේ අම්මලා නම් ලියන්නේ කොහොමද? අඟුරු කෑල්ලකින්. කොළඹ පැලැන්ටි දෙන් දියන්නේ ටයිප් කරලා ලංකාවෙන් පිටරටවල පදිංචිුණු කට්ටියෝගේ ඉංග්‍රීසියනොත් තියෙනවා තමන්ගේ ජීවිතේ හැම වෙලාවෙම කල් දාන එපා අද කල යුතුදී අදම කරන්න ඕන අච්චේව කිච්ඡං ආතප්පං කෝචඤ්ඤා මරණං සුවේ अच्छेव किच्छं आतप्पं कोचञ्ञा मरणं सुवी अजासत्त महारत्तुमा ओन्न पिंवत्नी दैन टिकेन टिक करुणु दनगत्ता रजतुमागे हित प्रसन्नाय गिहि जीविते अत्तैल्ला पैविदि जीवितेट ऐत्लत् वेला प्रथम अध्यान द्वितीय अध्यान तृतीय अध्यान चतुर्थ अध्यान उपदवा गन्न विधिय दनगत्ता आकाशानां चायत्न विज्ञानां चायत्न आकिञ्चञ्ञायत्न निवसञ्ञान असञ्ञायत्नयां උපදවා ගන්න විදිය දැනගත්ත විද්ධිවිද ඥානය දිබ්බසෝත ඥානය ඒ වගේම පාචිත විජාන ඥානය ආදී පංචාභිඥා උපදවා ගන්න විදිය දැනගත්ත අජාසත් මහරජුරු වූ දිට්ටි විසුද්ධි ආත්මය සත්‍යේ පුද්ගලයෙක් මම කියලා කෙනෙක් නැති කර ගන්න ආකාරයේ දැනගත්ත කංකා විතරණ විසුද්ධිය මේ අවිද්‍යා සංකාර විඥාන නාම රූප සලායතන පස්ස වේත්නා තණ්හා උපාදාන जाति जरा मान के अंग दुलाट अदाल दनगत्ता अजासत्त महाराजुरु मे दिट्टिकांका वितरण मे विशुद्धि देख संपूर्ण करगत्तो इलंगट करान ओन අනිත්‍ය දුක්ඛ අනාත්ම විදියට තිලක්ෂණය අනුව බලන විදිය දැනගත්තා ඊළඟට කරන්න ඕන සන්තද සමෝ ආරම්මන කුත්‍ය විදියට මේක ඝන හතරකින් යුත් මේ දේ අවබෝධ කරගන්න විදිය දැනගත්තා චත්තාලීස ආකාර විපස්සනා ක්‍රමයේ ඔක්කොම ඇතුළත් මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය ක්‍රමයේ දැනගත්තා දැන් එතකොට දිට්ටි විසුද්ධිය කාංකා විතරණ විසුද්ධිය මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය වගේම පටිපදා ඥාන දර්ශන විසුද්ධිය නව මහා විදර්ශනා ඥාන
ඥානසහ ඥාන දර්ශන විසුද්ධිය දක්වා සෝහන් සකදාගාමි අනාගාමි අරහත් කියන සතර මඟ සතර ඵලයන්ට පත්වන විදිය මේ ජීවිතයේදීම සෝහන් උත්තමේ සකදාගාමි උත්තමේ කුත්තමාවියක් අනාගාමි උත්තමේ කුත්තමාවියක් රහතන් වහන්සේ නමක් රහත් තෙරණින් වහන්සේ නමක් වන විදිය දැනගත්තා වගේම ඒ රහතන් වහන්සේගේ ඒ රහත් තෙරණින් වහන්සේගේ අනුපාදි ශේස පය නිර්වාණේ වර්තමාන ස්කන්ධයන්ගේ පැවැත්මත් අවසන් කරලා පීනවම් පෑම දක්වා සියලුම කවුණු කාරණා දැනගත්තා භාග්‍යවතුන් වහන්සේ මේ සාමාන්‍ය පල සූත ධර්ම දේශනාව දේශනා කළ ඉවරුණාට පස්සේ අපේ පින්වත් අජාසත් මහරහත්තුමා දැන් බොහොම පින්වන්තයි එතුමා දැන් බොහොම සෞම්‍යයි මනුස්ස ජීවිතේ කොහොමත් පින්වන්තයි අජාසත් මහරහත්තුමා හරිම පැහැදෙනවා පුතුම තරම් සතුටක් ලබනවා දැන් රජතුමා කියනවා ස්වාමීනි දැන් බොහෝ රැ වුණා ස්වාමීනි මට දැන් රාජකාරී කටයුතුත් තියෙනවා හරිම සතුටි ස්වාමීනි බහුකිච්ඡාමයන් බහුකරණීයා බොහෝ කටයුතු තියෙනවා ඒ නිසා මං දැන් පිටත් වෙන්නම් මට අවසර දෙන්න ඒ අවසරය ලැබෙන බුදුරජාණන් වහන්සේගෙන් රජතුමා ආසනයේ නැගිටිනවා භාග්‍යවතුන් වහන්සේ පැදකුණු කරනවා අපි චෛත්‍ය රාජාණන් වහන්සේ බුදු පියාණන් වහන්සේ පැදකුණු කළ වන්දනා කරනවා පැදකුණු කරනකොට පැදකුණු කරන්නේ දකුණු අත ඒ දිහාට බුදුරජාණන් වහන්සේව නියෝජනය කරන්නේ වර්තමානයේ ශාරීරික පාරිභෝගික උද්දේශක විදිහට ওই ත්‍රිවිත චෛත්‍යනේ වර්තමානයේදී අපි ත්‍රිවිත චෛත්‍යයෙන් තමයි බුදුරජාණන් වහන්සේ අරමුණු කරන්නේ අජාසත් මහරහත්තුමාට වාග්ය ලැබුණ භාග්‍යවතුන් වහන්සේ දැසින් දැක ගන්න ළඟින් ඇසුණු සුරු කරන්න තුන් වතාවක් පැදුකුණු කරලා වන්දනා කරලා අජාසත් මහරහත්තුමා පිටත් වෙනවා තාත්තා ඝාතනය කරපු රජතුමාට අනාගතයේදී පසේ බුදු කෙනෙක් වෙන්නට පුළුවන් ගමන පටන් ගන්න පුළුවන් අවස්ථාව බලන්න ඒ රජතුමාගේ දැඩි වරදින් පස්සේ අවස්ථාව දීලා කාලේ දීලා අවුරුදු 8ක් බලාගෙන ඉඳ භාග්‍යවතුන් වහන්සේ සකස් කළ දුන්න විදිය ඒ අජාසත් මහරහත්තුමා පළවෙනි ධර්ම සංගායනාව කරනවා අපේ මහා කාශ්‍යප මහරහතන් වහන්සේ පීනුවම් පාපු දවසේ පීනුවම් පෑවා කියලා දැනගන්නකොට අජාසත් මහරහත්තුමාට කල මෙක්ලාන්තේ හැත්ම සිහි නැතු වැට්ම ඒ තරම් ආදරය මහා කාශ්‍යප මහරහතන් වහන්සේ දක්වනවා මහා කාශ්‍යප මහරහතන් වහන්සේගේ දේහයේ අර ගල්පරව තුනක් ඇද්දත් නේ තියෙන්නේ අනාගතයේ මෛත්‍රී බුදුචානන් වහන්සේ පහළ වුණා මේ දේහයේ දහණය වෙන්නේ මහා කාශ්‍යප මහරහතන් වහන්සේට පළවෙනි ධර්ම සංගායනා පැවැත්වීමට රාජ්‍ය අනුග්‍රහයත් පැවැත්වුවා අවුරුදු කිහිපයක්ම බුදුරජාණන් වහන්සේගේ සර්වඥ ධාතුන් වහන්සේලා පෙරහැරේ වඩම්මෝල ලුකු පූජාවන් පැවැත්වුවා අජාසත් රජතුමා ඒ ධාතුන් වහන්සේලා තැන්පත් කළ චෛත්‍යයක් ඉදු කරලා අර දැවමේ වශයෙන් ආරස්සක වළල්ලකුත් හැදුවා ඒක ගලවලා අයින් කරලා ධාතුන් වහන්සේලා ලබා ගත්තේ අපේ ධර්මාශෝක අතිරාජයා මේ විදිහට පින්වත්නි මේ කවුණු දැනගන්න ඕන අද පුණ්‍යවන්ත ඔය සත්පුරුෂ පින්වතුනට අපවත්ී වදාළ අතිපූජනීයම වනවාසී පිම්බර මහා දැවැන්ත ආධ්‍යාත්මික දියුණුවකින් සෝභමාන වැඩවාසය කරපු කුඩාවේ පේමාලෝක ගෞරවනීය නායක පින්වත් ස්වාමි පාදයානන් වහන්සේගේ අපවත්ීමෙන් වසරක් පිරෙන මේ මොහොතේදී ධර්මානුශාසනාවන් සිදු කළේ සාමාන්‍යපල සූත්‍රයේ මුල් කරගෙන දීඝනිකායේ සඳහන් වන සාමාන්‍යපල සූත්‍රයෙන් පුණ්‍යවන්ත ඔබ හැමදිනාම ධර්ම ශ්‍රවණය කරමින් රැස් කරගත් පුණ්‍ය සම්භාරය ඔබ නමින් මියගිය සසරගත ඥාතීනට අනුමෝදන් කරන්නට ඕන සත්පුරුෂ පින්වත්නි සිහිපත් කරගන්න ඔය ඇත්තන්ගේ ජීවිතවලට මොනතරම් අවවාද කරලා ඇත
අපවත් වී වදාළ ගෞරවනීය වනවාසී බෝධිසත්ත්ව ගුණෝපේත අපේ කුඩාවේ පේමාලෝක පින්වන්ත ස්වාමිපාදයානන් වහන්සේ ඔබේ ජීවිතයට මොනතරම්නම් නිවැරදි මඟ පෙන්වීම කරන්න ඇත්ද මේක කරන්න එපා දරුවෝ මේක කරන්න දරුවෝ මෙහෙම හිතන්න දරුවෝ මේක මේ විදිහට කටයුතු කරන්න මෙන්න මේ ආකාරයටයි මේක සිද්ධ කරන්න හොඳ ඒ වාගේම ධර්මකානා දැනගන්න ඕනුණා මේ ධර්මකානා විසදමින් නිර්වෝල් පිවිතුරු ධර්මයේ මතු කළ දෙමින් ගෞරවනීය පින්වන්ත සාමිපාදයානන් වහන්සේ ඔබේ ජීවිතවලට ආලෝකය ලබා දුන්නා ආධ්‍යාත්මික වගේම භෞතිකවත් ඔබේ ජීවිත ගොඩනගා ගන්න මඟ පෙන්නවා ඒ වාගේම අනුරාධපුර අටමස්ථාන සාසියලුම සොළස්මස්ථානවල ලංකාවේ එක වෙලාවක පිරිත් ධර්ම දේශනාවන් පවත්වපු උත්තම ආනන්ද වහන්සේ ඊ තරම් ශ්‍රේෂ්ඨ කර්තව්‍යයන් ගොඩක් සිද්ධ කරපු ඒ පින්බර උත්තම ආනන්ද වහන්සේට අපි මෙතෙක් වේලා රැස් කරගත් පුණ්‍ය ධර්මයෝ දූත පුරා අනුමෝදන් කරන්නට ඕන මීට වසරකට ඉහතදී අපවත් වී වදාළ බෝධිසත්ත්ව ගුණෝපේත වනවාසී පූජ්‍ය කුඩාවේ පේමාලෝක ගෞරවනීය ස්වාමිපාදයානන්ද වහන්සේට දූත පුරා මේ පින් අනුමෝදන් විත්වා ගෞරවනීය ස්වාමිපාදයානන්ද වහන්සේ සහ මේ පලාබද්දර කීර්තිසී රජමහා විහාරස්ථානයේ අපවත් වී වදාළ විහාරගණයේ නායක මහින්පාණන් වහන්සේලාට මේ සතර පේරුවේ දායකකාරකාදී දඟුවටම් කරන සියලු පින්වතුන් නමින් මිය ගිය සසදගත සියලුම ඥාතීනට ඒ වාගේ මද පිඹර ධර්ම දාන දායකත්වයේ දරණ සංජීව ඉදිරි වීර මැතිදුන් සමන්ති මල්ලවාරච්චි මැතිනිය ප්‍රදීප් එදිරිසිංහ මැතිදුන් සහ සියලු ඒ දායකකාරකාදී පින්වතුන් නමින් මිය ගිය ඥාතීනට ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරීතුමන් අපේ සේනක එදිරිසිංහ මැතිදුන් මේ සියලුම දායකකාරකාදී පුණ්‍යවන්ත හැම දිනාගේම නමින් මිය ගිය සසදගත ඥාතීනට ඒකාන්තේම මේ පින් අනුමෝදන් විත්වා ඊ ඥාතීනගේ පරලොව ජීවිතේ සැපවත් වෙත්වා ඊ ඥාතීනගේ පරලොව ජීවිතේ සුවපත් වෙත්වා සුඛිත මුිත වෙත්වා ප්‍රඥාව දියුණු කරගෙන ඉක්මන් භවයකදීම උතුම් නිවනින් සැනසෙත්වායි කියලා හිත එකඟ කරගෙන අපේ පින්වත් ස්වාමින් වහන්සේ සහ මියගිය සියලු ඥාති මතක් කරමින් උස්හලින් කියන්න පින් අනුමෝදන් කරන්න ඉදම් මේ ඥාති නං හෝතු සියලුම දෙවියන්ට මේ පින් අනුමෝදන් කරන්න දෙවියන්ගේ ආශිර්වාදය ඔබේ ජීවිතයට ලබා ගන්න සක්‍ර දිව්‍ය රාජෝත්තමයානම් ඒ වගේම වෛස්තවන දතරාෂ්ට විරූඪ විරූපාක්ෂ සතරවරන් දිව් මහරජවරුන් අපේ අඩයිබාර ලංකාවේ පළමු මගපල් ලැබු සෝහාන් වූ සුමන සමන් දිව්‍ය රාජෝත්තමයානන් වහන්සේ එවාගේම විෂ්ණු කතරගම් විභීෂණ නාථපතිනි සිද්දසූනියන් අලුත්නුවර බණ්ඩාර කළු බණ්ඩාර අයනායක දැඩිමුණ්ඩ ආදී කොටගත් සමස්ත දිවරා සමූහයා මේ පින් අනුමෝදන් විත්වා පින් අනුමෝදන් වන දෙවියෝ ඔබ ඉදිරියට එන බාධා පීඩා මගහරවමින් ඔබේ ජීවිතයේ සර්වපකාරී සමෘද්ධිමත් කරගන්නට ආශිර්වාද කරත්වා රැකවරණය සලසත්වා සියලු දෙවියෝ මේ පින් අනුමෝදන් විත්වා ඉක්මන් භවයකදීම නිවනින් සැනසෙත්වායි කියලා දෙවියන්ට පින් අනුමෝදන් කරන්න ආකාසට්ටාච කවදා හෝ දිනකදී ඉපත්ලා කවදා හෝ දිනකදී මානෙට පත්තන නැවත නැවතත් භවී සරසාන ලෝතුරු බුදු පසේ බුදු මහෝත්තම ආනන්ද වහන්සේලා සාන්තයි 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 සුවය සුන්දරයි කියා වදාළේ නිත්‍ය මංගල පරම සුන්දර අජරාමර උතුම් නිවනින් සැනසෙන්නට නිවන් දකින්නට මේ පින් හේතු සම්පත්ම වේවායි කියලා නිවනම අරමුණු කරන්න
इदन्मी पुण्यं आसवक्खया वहन होतु मी पिन निवं अवबोध वीम पिनिसम हेतु वेवा मी कुसलये बलयेन निवं दकिना तुरुम पस्पौ दस अकुसल करन बालयिन्गेद असत्पुरिसयिन्गेद पाप मित्रयिन्गेद आश्रय नुलबेवा दानादी पिंकम करन सीलादी अनंत गुण पुरन विदर्शनादी भावना वडन सत्पुरिस इंगेद कल्याण मित्र इंगेद बुद्धादी आर्य महोत्तम इंगेद आश्रय लभेवा सत्पुरुष पिंगवत्नि पिंगवंत ओब हेम दिनाटमय अभी मे आशीर्वाद कराने अति पूजनीय पलाबद्दल कीर्तिश्री रजमहा विहारस्थाने विहाराधिपति अभी अवसरे नमकिया नट कलि सुनंद गौरवनीय नायक महिपानन वहंसी मे फलातिशील पिंगवा स्वामी वहंसीलाट योध शक्तिया भूम करुणावीन दयावीन हेमोगेम जीवित नगासीटो मे कटयुतक गौरवनीय पिंगवांतापे नायक महिपानन वहंसीट चिरात्ल संबुद ससुंकित बबलवन्नट निदुक् निरोगी दीर्घायुषम लभेवा अभी पिंगवांत कलि सुनंद गौरवनीय नायक स्वामी वहंसी पिंकता गौरवनीय पिंगवा स्वामी वहंसेट तुनुरुवांगे आशीर्वादे दिव्यांगे रखवने निबदम लभेवा मे पुण्य भूमि वडवासी कन सिर महा संगरत्नेट निदुक् निरोगी दीर्घायुष लभेवा भूम सदहसति मे संधा पिटाराधना करपु संजीव एदिरीवीर मेतिमा समांति मल्लवाराचि मेथिनिय प्रदीप एदिर सिंह मेथिदुंसा इम पौल परपुरी दूदरु सियलुम दिनाटम ज्येष्ठ पुलिस अधिकारी तुमा पिंगवंतापे सेनक वीर सिंह मेथितुमांसा सियलुम पुलिस निर्धारी महात्मा महात्मी सेमट कीर्तिसी महाविहारस्थानी रज महाविहारस्थानी सतर पेरवे दायकारका दीपिंग वतुंट कुडावे पेमालोक गौरवनीय बोधिसत्व गुणोपेत नायक स्वामीन वहंसे लंगिम असुन सुरकरपु ऐत दुरबहर कोलबादी विविध परिस वलिम पैमिनिय सेलम दायकारका दीपिंग वतुंट नन्नायुरिं उता उपकार करपु मे विविधाकार गम्वल पदिंची मे सेलम सत्पुरुष ओब हेम दिनाटम तबन तबन पिवरक पिवरक पासा तुनुरुवांगे आशीर्वादी लभेवा सियलु देवियांगी रेकवने लभेवा ओबट निदुक निरोगी दीर्घायुषम लभेवा सब्बीतियो इवच्छन्तु सब्ब रोगो विनाशतु माते भवत्वंतरायु सुखी दीर्घायुको भव भवतु सब्ब मंगलान् रक्खन्तु सब्ब देवता सब्ब बुद्धानुभावेन सब्ब धम्मानुभावेन सब्ब संघानुभावेन सदा सुत्ति भवन्तु ते अभिवादन सीलिस निच्चं वद्दापचायिनो चत्तारो धम्मा वड्डन्ति आयुवन्नो सुखं बलं आयुरारोग्य संपत्ति सग्ग संपत्ति मेवच अतो निब्बान संपत्ति इमिनाति समिच्चतु।